2026 brand new iPhone වල price list එක තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ අපි. එහෙනම් අපි වීඩියෝ එකෙන් price list එක ගැන කතා කරමු. එහෙනම් අපි යන් අද වීඩියෝ එකට. iPhone 17 එක 128 GB එක ගැන බලමු. 180,000 185,000 මුදල. iPhone 17 එකේ 256 GB එක ගන්න පුළුවන් ලක්ෂ දෙකක් 2,15,000 අතර මුදලකට. දැන් iPhone 17 512 GB ගන්න පුළුවන් 225,000 245,000 අතර. දැන් අපි යන් iPhone 17 Pro Max එක දෙසට. iPhone 17 Pro Max එකේ 128 GB version එක ගන්න පුළුවන් මේ 240,000 260,000 අතර. දැන් අපි iPhone 17 Pro Max 256 GB 275,000 285,000 අතර ගන්න පුළුවන්. iPhone 17 Pro Max 512 GB 290,000 3,15,000 අතර ගන්න පුළුවන්. අපිට 128 GB version එක ගන්න පුළුවන් 249,000කට වගේ. ඒ වගේම 16 එකේ 256 GB version එක ගන්න පුළුවන් 274,000 279,000 වැනි මුදලකට ගන්න පුළුවන්. කොහොමද කියලා අපේ වීඩියෝ එක දැන් බලන්න වීඩියෝ ලයික් එකක් ඒ වගේම අපේ channel එකේ වීඩියෝ අදම නම් බලන්න TikTok page එකේ ඒ වගේම Facebook page එකත් follow කරන්න, ඒ වගේ YouTube channel එක subscribe කරන්න නැත්නම් දැන්ම subscribe කරලා පහළ තියෙන bell icon එක ඔල් දාලා තියාගන්න. එහෙනම් තවත් මේ brand new video එකකින් හම්බෙමු. මගේ යාළුවනේ ජය වේවා.